ආදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරයන් ඔබ සමගෙන්ම අවසරයි. මං අද දන්නවා මේ කට්ටිය බලලා අපි වැල් පාරේ යන්න කියන එක විතරක්. ඒක අනිවාර්යයි. අපි වැල් පාරේ නම් යන්නේ. අපේ අම්මේ තාත්තේ මට කතා කරන්න කිව්වේ දෙමළෙන්. විනාඩි 3ක කාලයක් තියෙනවා. මම විනාඩි 1මාරක කාලයක් සිංහලෙන් කතා කරලා තව විනාඩි 1මාර කාලයක් දෙමළෙන් කතා කරන්නම්. අපි මේ රට විකුණන මේ ඒ කියන්නේ එකම පරණ කේක් එක දිගට අයිසිං කරලා තුන්දෙනාම ගේනවා කණ්ඩ කියලා. එහෙම කණ්ඩ පුළුවන්ද පරණ කුණුවච්ච කේක් එක? ප්‍රතිපත්තිය කියලා ගේනවා එකම පොතේ කවර් මාරු කරගෙන. ඒවා ප්‍රතිපත්තිද? අනේ අම්මේ තාත්තේ කිසිම දෙයක් දන්නේ නැහැ. වැඩපිළිවෙලක් නැහැ. වැඩපිළිවෙලට යන්න කොහොමද ප්‍රතිපාදන හම්බ කරන්න කියලා දන්නෙත් නැහැ. මේ වගේ ජනතාව ඉස්සලා අපි ඡන්දයක් දෙන්න ඕනිද? එපා. හොඳ බුද්ධිමත් රට විකුණන් කනකොට ඒකට එරෙහිව තිබ්බ නායකයෝ මෙතන ඉන්නවා. ඒගොල්ලන් අද රොක් වෙලා ඉන්නවා රට ජය ගන්න. ඒ නිසා ඔබ සමෝම මේ සර්වජන බලයෙන් ඉදිරි ඒ සමග එක්වීලා මේ රට ජයගමු කියන පණිවිඩය ඔබතුමාට කියලා මම නිගණ්ඩ වෙනවා. ඒ වගේම මගේ ආදරණීය දෙමළ මුස්ලිම් ජනතාව වෙනුවෙන් මම වචන සල්පයක් දෙමළෙන් කතා කරන්න ආසයි. வணக்கத்துக்குரியவர்களுக்கும் மற்றும் கட்சி தலைவர்களுக்கும் மற்றும் புதிதாக வந்திருக்கின்ற அனைத்து கட்சி செயலாளர்களுக்கும் இங்கு கூடியிருக்கும் எம் சகோதர சகோதரர்களுக்கும் என் முதற்கண் வணக்கத்தை தெரிவித்துக் கொண்டு இன்று மாலை பொழுதில் ஒரு இன்றைய மாலை பொழுதில் காலையில் அதிக வெயில் காணப்பட்டது. அதே நேரத்தில் எமது இயற்கை இன்று வெயிலும் இல்லாமல் மழையும் இல்லாமல் இன்று சர்வஜனத்தை மேற்கொள்வதற்காக நமக்கு ஒரு கரு விமல் மதிதுமாக சம்பிரார்த்தயமே. இன்று இங்கு சேர்ந்திருக்கும் அனைவர்களுக்கும் ஒன்று மட்டும் கூறிக்கொண்டு விடைபெற விரும்புகிறேன். என்னவென்றால் சர்வஜன வலையில் ஜாதி பேதம் ஒன்றுமில்லை. இலங்கையில் வாழுகின்ற அனைவரும் இலங்கையரே. இலங்கையில் வாழும் அனைவரும் ලංකාවේ ඉපදුන හැමෝම ලාංකිකයෝ. ඒකේ දෙමළ සිංහල මුස්ලිම් කියලා කිසිම දෙයක් නැහැ. அන්න ஏத்தனட்ட பேர் அடபாத் கரண்ட ஓகோலங்க එකතු වෙන්න ඕනේ. அவ்வாறான இடத்துக்கு கொண்டு வரதுக்கான ஒரே மேடை இந்த சர்வஜன மேடை என்பதை கூறிக்கொண்டு உங்கள் அனைவரிடமிருந்து விடைபெற்றுக் கொள்கிறேன். நன்றி, வணக்கம்.